SH Master YouTube channel එකට එකතු වෙලා ඉන්නවල හැමෝම අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම කලින් වීඩියෝ එකකදී කියලා දුන්නා අපි කොහොමද අපේ කම්පියුටර් එකට Zoom app එකයි Google Meet app එකයි මේ app දෙකම MB එකක්වත් data යන්නේ නැති වෙන්න ඒ වගේම storage උත් MB එකක්වත් පිරෙන්නේ නැති වෙන්න download කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් description එකේ link එක දාලා තියෙනවා. අනිවාර්යෙන්ම ගිහිල්ලා බලන්න. ඉතින් මම අද වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ අපි එහෙමවත් Google Meet app එක download නොකර Google Meet එකේ අලුතෙන් meeting හරි නැත්නම් තියෙන meeting එකකට හරි join වෙන්න කොහොමද කියලා. ඉතින් ඒකට ඔයා කරන්න ඕනි ඔයාලගේ කම්පියුටරෙන් අලුතෙන් meeting එකක් පටන් ගන්න නම් ඉස්සෙල්ලාම Chrome browser එක open කරගන්න ඕනි. ඉතින් මේක අනිත් browser වලිනුත් කරන්න පුළුවන් වුණාට මේ Chrome browser එකෙන් හොඳටම වැඩ කරනවා. ඔයාලා දැන් මේකේ search bar එකේ search කරන්න ඕනේ Google Meet කියලා. search කරාට පස්සේ මෙන්න මේ විදිහට Meet කෙටිලා Google search කියලා පෙන්නයි. ඒකට යන්න ඕනේ. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට new encounter කියලා පෙන්නයි. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට යටින් පෙන්නනවා schedule in the Google Calendar කියලා. ඒකෙන් වාට schedule කරන්න පුළුවන් meeting එකක්. ඒ වගේම start and instant meeting කියන එකෙන් වාට දැන් meeting එකක් කියන්න පුළුවන්. ඒ වගේම create and assemble for later use කියන එකෙන් වාට ඒ විදිහට meeting එකක් කරන්න පුළුවන්. ඉතින් වාට දැන් meeting එකක් පටන් ගන්න ඕන නම් මේ create and start and instant meeting කියන එකට යන්න ඕනේ. ඉතින් ඒ විදිහට ගියාට පස්සේ මෙන්න මේ විදිහට කම්පියුටර් එකකින් අලුතින් මීටින් එකක් පටන් ගන්න පුළුවන්. දැන් ඔයාලට මේ විදිහට පටන් ගත්ත මීටින් එකකට හරි නැත්නම් වෙන Google Meet එකේ මීටින් වලට හරි ෆෝන් එකෙන් join වෙන්න නම් කරන්න තියෙන්නේ. ඉස්සෙල්ලාම Chrome browser එක open කරගන්න ඕනේ. ඒ වගේම ඔයාලට join වෙන්න ඕනේ මීටින් එකේ link එක copy කරගන්න අමතක කරන්න එපා. දැන් ඔයා මෙතන මේ desktop site කියන ටික එක දාලා මේ search bar එකේ අපි copy කරගත්ත link එක paste කරලා ඒ link එකට යන්න ඕනි. ඉතින් ඒ link එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපේ meeting එක load වෙයි. ඉතින් මට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. මෙහෙම මට මැසේජ් එකක් එන්නේ මගේ මයික් එක මේ ස්ක්‍රීන් රෙකෝඩර් එකට යූස් කරන්න හින්දායි. ඔයාලගේ මයික් එක වෙන මොකටවත් යූස් කරන්න නැත්නම් ඔයාලට මේ වගේ මැසේජ් එකක් එන එක නෑ. ඉතින් මගේ එකේ page එක සිංහලෙන් පෙන්නන හින්දා මේ විදිහට පෙන්නන්නේ. ඔයාගේ page එක ඉංග්‍රීසියෙන් පෙන්නනවා මෙතන join කියලා පෙන්නයි. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ ඒකට යන එකයි. දැන් මෙන්න මේ විදිහට අපි මීටින් එකට join වෙලා ඉන්නවා පෙන්නයි. අපි බලමු දැන් මේක අපේ කම්පියුටර් එකෙන් පෙන්නනවාද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ මීටින් එකේ දැන් පාටිසිපන්ට්ලා දෙන්නෙක් ඉන්නවා කියලා පෙන්නනවා. ඉතින් මේ SH Master කියලා ඉස්සල්ලාම පෙන්නන්නේ අපේ කම්පියුටරෙන් පටන් ගත්ත මීටින් එක. ඒ වගේම මේ පල්ලෙහින් SH Master කියලා පෙන්නන්නේ මගේ ෆෝන් එකේ account එක. ඉතින් මේ දෙකටම දාලා තියෙන්නේ එකම Google account එකකින් මේ විදිහට එකම නම වගේම එකම profile picture එක වැටෙන්නේ. ඉතින් ඔයා වෙන email එකකින් මේකට join වුණොත්
ඔයාගේ ඒ Google account එකට දාලා තියෙන නම් වගේම profile picture එක තමයි මෙතන පෙන්වන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි කම්පියුටර් එකකින් පටන් ගන්න මීටින් එකකට ෆෝන් එකකින් join වෙන්නේ. මේ දෙකම කරන්නේ අපි Google Meet app එක download නොකර. ඉතින් දැන් අපි බලමු මේ විදිහට අපි කොහොමද ෆෝන් එකෙන් Google Meet app එක download නොකර Zoom එකෙන් Google Meet එකේ meeting එකක් පටන් ගන්න කොහොමද කියලා. නේ ඉස්සෙල්ලාම ඒ කරන්නේ Chrome browser එක open කරගන්න ඕනි. Chrome browser එක open කරගත්තට පස්සේ අපි කලින් කරා වගේ උඩ තියෙන තිත් තුන ක්ලික් කරලා මේක desktop site කියන එකට දාගන්න ඕනි. ඊට පස්සේ අපි computer එක කරා වගේ මේ කරන්න තියෙන්නේ. මෙතන search bar එකේ Google Meet කියලා search කරලා එතන තියෙන Meet කෙටිරක් Google කියන එකට යන්න ඕනි. එතකොටත් ඔයාලට මෙන්න මේ විදිහට අලුතෙන් මීටින් එකක් තියනවා වගේම තියෙන මීටින් එකකට join වෙන්න පෙන්නයි. ඉතින් මේ new encounter කියන එකෙන් ඔයාලට අලුත් මීටින් එකක් පටන් ගන්න පුළුවන්. ඉතින් මෙතනදින් මගට කලින් වගේම ඔබේ මයික්‍රොෆෝන් එක ක්‍රියා නොකරයි කියලා මැසේජ් එකක් එනවා. ඒ ඉන්නේ අපි ස්ක්‍රීන් රෙකෝඩර් එකට මයික් එක යූස් කරන හින්දා. ඔයාලට දැන් මේ මීටින් එකට කම්පියුටර් ජොයින් වෙන්න ඔයාට ඕනි Google Meet එකේ meeting වලට Meet app එක download නොකරම join වෙන්න කරන්න තියෙන්නේ. අපි කලින් කරා වගේම මේකේ search bar එකේ අපිට join වෙන්න ඕනි. meeting එකේ link එක paste කරලා ඒකට යන එකයි. ඊට පස්සේ දැන් මෙතනදී මේ join now කියන එක දීලා අපිට මීටින් එකට join වෙන්න පුළුවන්. මෙතන අපිට මීටින් එකේ පාර්ටිසිපන්ට්ලා දෙන්නෙක් වෙන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අපේ කම්පියුටර් එකෙන් හරි ෆෝන් එකෙන් හරි Google Meet app එක download නොකර Google Meet එකේ අලුතින් මීටින් එකක් තියන්නේ හරි නැත්නම් තියෙන මීටින් එකකට join වෙන්න හරි. ඉතින් අද වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම අමතක නොකර like කරන්න, comment කරන්න. මේ වගේ තවත් වටිනා වීඩියෝ නරඹන්න SH Master YouTube channel එක subscribe කරලා තියාගන්න.